සති දෙකෙන් ග්ලෝ වෙනවා කියන හැම ස්කින් කෙයාර් එකක්ම යූස් කරලා ඕගොල්ලන්ට ටයර්ඩ්ද? මටත් එහෙමයි ළමයි. හැබැයි මගේ ස්කින් කෙයාර් එක චේන්ජ් වෙන්න ස්ටාර්ට් වුණේ මෙන්න මේ ප්‍රොඩක්ට්ස් දෙක නිසා. මගේ ස්කින් එක සෙන්සිටිව් නිසා ඇක්නි මාක්ස්, ඔයිලිනස්, අන්ඊවන් ටෝන් වගේ ප්‍රොබ්ලම්ස් ගොඩක් තිබ්බා. ඉතින් ඒකට සොලියුෂන් හොයනකොට මට හම්බුනේ මොයිකා ස්කින් කෙයාර්. මම යූස් කරන්නේ මොයිකා විටමින් රිපෙයාර් ෆේස් ක්‍රීම් එක. මේක ස්පෙෂලි ඇක්නි ප්‍රෝන් සෙන්සිටිව් ස්කින් එකට හදපු එකක්. ඉතින් මේ ෆේස් ක්‍රීම් එක හදන්න නයිසිනමයිඩ්, නට් ග්‍රාස්, tea tree oil, ඇලෝ වේරා, වෙනිවැල් ගැට, සුවඳ කොට්ටන් වගේම සැවැන්දරා යූස් කරලා තියෙන නිසා ඔයිල් කන්ට්‍රෝල් වෙනවා, පිම්පල්ස් රෙඩියුස් වෙනවා, ඒ වගේම ස්කින් එක බ්‍රයිටර් වෙනවා. බොඩි එකට මම යූස් කරන්නේ මොයිකා විටමින් ග්ලෝ ප්‍රෝ මොයිස්චරයිසිං බොඩි ලෝෂන් එක. ඉතින් මේ බොඩි ලෝෂන් එකේ ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට වර්ජින් කොකනට් ඔයිල්, ඇලෝ වේරා, විටමින් B3, vitamin C, neem and turmeric use කරලා තියෙන නිසා සන් ඩැමේජ් රෙඩියුස් වෙනවා, ඩාර්ක් පැචස් ග්‍රැජුවලි ලයිට් වෙනවා, ඒ වගේම ස්කින් එක ස්මූත් ඇන්ඩ් ග්ලෝවින් වෙනවා. ඒ වගේම තමයි මට මොයිකා චූස් කරන්න මේන්ම රීසන් එක තමයි මේගොල්ලන්ගේ ප්‍රොඩක්ට්ස් වල පැරබන්, ඇල්කොහොල්, හයිඩ්‍රොකිනොන්, සල්ෆේට් වගේ ස්කින් එකට හාම්ෆුල් කිසිම කෙමිකල් එකක් යූස් කරන්නේ නැහැ. මොයිකා බ්‍රෑන්ඩ් එකේ තව ප්‍රොඩක්ට්ස් ගොඩක් තියෙනවා. Vitamin Glow Face Cream, ICY Fresh Body Lotion, Relax and Repair Body Lotion, Active Glow Face Scrub. ඉතින් මේ වගේ ප්‍රොඩක්ට්ස් රේන්ජ් එකක්ම තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මොයිකා යූස් කරලා ඔයගොල්ලන්ගේ ස්කින් එක හෙල්දිව ග්ලෝ කරගන්න. ඒ වගේම මේ පේන කෝඩ් එක යූස් කරලා ඔයගොල්ලන්ට ටෝටල් බිල් එකෙන් 20%ක ඩිස්කවුන්ට් එකක් ගන්නත් පුළුවන්. එහෙනම් මොයිකා යූස් කරලා ස්කින් එකට රියල් ග්ලෝ එක දෙන්න අමතක කරන්න එපා.